එතන ඒක දැක්ක ගියා පොට ආදරේ තියෙන්නේ. තේරුම් ගත්තා නේ? හිනා වෙලා. කොහොමද? ඔය රටේ ඉඳන් එච්චර මැරුණ බැරි නේ. ඔය ආර ආයි තවත් පලයන් යකෝ මේ සිතින් මගේ සිත ඔය කෝපයෙන් කියන්නේ. යුව කියලා කෑල්ල නේද අපි උත් ඉන්නවා කියලා දැන් ඒක. එපා. දැන් ඔන්න පොඩ්ඩක් වැඩි කියන කෑල්ලක් දාන්න. මේ ඔය උඹ උඹ පෙන්වන්න ගන්න එපා හොඳේ. බැරිලා කොහරි පෙන් එකක් නැතුනො මල හත් කිලෝවක් එන්නේ හොඳේ. බෝලේ නැත්තම් මිනිහට පෙන් එක අරගෙන කොහරි පෙන් එක නැතුනොත් කාගා අතර ගියොත් ඉවරයි. එහා එපා හොඳේ. දැන් බලහත්කාරකම් කරන එකක් තියෙනවා. ඒ උඹ අලු වැඩ කරන්න එපා නා. එපා. මෝඩයෝ. අනේ බෝ. මම මේ අස්සක්කාරය අස්සක්කාර එහෙම කරන්නේ. අනේ බාරු ලැජ්ජ නැද්ද ඔය? පොඩි ලැජ්ජයි. අර දෝණි ගහනවකෝ. දෝණි උඹ අලු වැඩ කරන්න එපා. මහා සකි. දැන් දාලා සින්දු කෑල්ලක් දාන්න. මේ සින්දුවක් කොහොමද ගිය ගිය ගියා වගේ. මහා සකි. එපා. මොන බූරු වෙන අර මොකද්ද ඔය? එහෙනම් කියනවා. මොකද්ද? කොච්චර ආදරේද කියලා. ආදරේ නේ. කොච්චර ආදරේද? ආදරේ නෑ. එපා. දැන් ගඳයි. යා. එහා ඔබ පිට මේ මේ බීදලා මට බෝ පුළුවන් නෑ බෝ. අනේ උඹ දෝණි ගහනවකෝ. නෑ සිතින් මගේ සිත දරාගෙන ඔබ ඔබට යන්නම ඕන නම් ඔබ යන්න හිතින් ඉක්මි මේ කාමරයේ පුරා රැඳුණු සුවඳත් අරගෙන ඒ සුවඳ ඇවිත් මගේ හිත පාරයි. ඒ සුවඳ ඇවිත් මගේ හිත පාරයි. පොඩ ඉන්න. අයියෝ තුනටිය. පොඩි චුටි. අනේ දෝණි මොකද්ද බං කරන්නේ? ගොඩ ඔක නවත්තනවද දෝණි? බෑ. පොඩ්ඩක් චුට්ටක් නවත්තනවා මම කතාවක් කියන්නේ කියන්න බෑ. ඔව් මේ වීඩියෝ වල යාළුවෝ අරන් යන්න එපා හොඳේ. අර රිද්මීගේ රිද්මී ෆුට්බෝල් තියෙන්නේ. මේ.